අපි ICT එක පාඩමින් කතා කළේ පරිගණකයේ ක්‍රියාකාරීත්වය සහ කොටස්. ඒවා පිළිබඳ දල අදහසක් ලබා ගන්න. අපි දන්නවා ඒ ගැන සිහි කළාම පරිගණකය භාවිතා කරන්නා දෙන නියෝගයකින් මිසක් පරිගණකයට තනිව හිතලා වැඩක් කරන්න බෑ. නියෝග කියලා කියන්නේ instructions. එහෙම නැත්නම් අපි කියන විධාන. මේවා අපිට අවශ්‍ය කරන ක්‍රියාව කිසියම් ඉතාමත් හොඳ පිළිවෙලකට කරගන්න තමයි අපි කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක් කියලා සකස් කරලා අපි පරිගණකයට ඇතුල් කරන්නේ. එතකොට මෙහෙම බැලුවහම අපිට පුළුවන් පරිගණකය ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කරන්න. software සහ hardware. software සහ hardware. එතකොට දැන් මේ ප්‍රධාන කොටස් දෙක software සහ hardware. hardware කියලා කියන්නේ අපිට ඇහැට දකින්න තියෙන අතින් අල්ලන්න පුළුවන් මෙන්න මේ කොටස්. ඒ කියන්නේ monitor, printer, CPU unit එක, එතකොට CD මේ වගේ කොටස් හැම එකක්ම අතින් අල්ලන්න පුළුවන් දකින්න තියෙන දේවල් මේවා අපි කියනවා hardware කොටස්. ඒ වගේම තමයි අපි විධාන එහෙම නැත්නම් instructions මේවා අපි කියනවා software කියලා. මේවා අපි පරිගණකයට hardware කොටස් හොඳින් හසුරවන්නත් අපිට අවශ්‍ය කරන වැඩේ කරගන්නත් අපි මේ software භාවිතා කරනවා. අපි දැන් මේ පාඩමින් ඉගෙන ගන්න යන්නේ software ගැන, මෘදුකාංග ගැන. අපි මොකද මෘදුකාංග කොහොමද මොන විදිහටද වර්ගීකරණය වෙලා තියෙන්නේ, මෘදුකාංග කියන්නේ මොනවද, මේවා කොටස් කරන්නේ කොහොමද කියන එක අපි දැන් මේ පාඩමින් ඉගෙන ගමු. අපි බලමු තව ටිකක් පැහැදිලි කරගන්න මොනවද මේ software කියලා කියන්නේ කියලා. එතකොට දැන් මේ අපි දන්නවා අපි මේ විධාන එහෙම නැත්නම් software අපි මඟ පෙන්නනවා අපිට පරිගණකයට හැම වෙලාවෙම මොන කොටසකින් පටන් ගන්න ඕනේ, කොතනින්ද නවත්තන්න ඕනේ, මොකක්ද කරන්න ඕන ක්‍රියාවලිය. මේ හැම එකක්ම මේවා විධාන. මේ විධාන අපි දෙන්නේ අපි software අපි නිර්මාණය කරන පුද්ගලයා විසින්. එතකොට ඒ කියන්නේ අපි ඒකට කියනවා software development එහෙම නැත්නම් programming කියලා. අපි කියනවා software නිර්මාණය කරන කෙනාට software developer කෙනෙක් කියලා. එතකොට මේ අපි software නිර්මාණය කරනකොට අපි දන්නවා අපි මොකක්ද මේ කරන්න යන්නේ, මොන වගේ නිර්මාණයක්ද කරන්න යන්නේ කියලා අපි හොඳ අධ්‍යයනයකින් පස්සේ තමයි මේ software නිර්මාණය කරන්නේ. දැන් අපි බලමු software වර්ග මොනවද, මේවා කොහොමද කොටස් වලට වෙන් වෙන්නේ කියලා. පරිගණක මෘදුකාංග ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. එක system software, දෙක application software. එතකොට අපි බලමු මුලින්ම system software කියන්නේ මොකක්ද කියලා. අපි මේ system software කියලා කියනවා අපි operating system කියලා අහලා තිනවා. operating system කියලා ඒ operating system එකටම තමයි අපි system software කියලා කියන්නේ. එතකොට දැන් මේ අපේ පරිගණකයේ අපි මේ system software එක තැම්පත් කරලා තිනවා hard disk drive එකේ. එතකොට අපි මේක බලගන්නුවාම මේ hard disk drive එකේ තියෙන system software එකේ තියෙන files අපි processor එක උපයෝගී කරගෙන RAM මතකයට පිටපත් කරගන්නවා. తాවකාලික මතකයට පරිගණකයේ තියෙන తాවකාලික මතකයට පිටපත් කරගන්නවා. පිටපත් කරගෙන ඒ මතකයේ හරහා අපි පරිගණකයේ තියෙන සියලුම hardware කොටස් mouse, keyboard, monitors, එතකොට memory, ඒ වගේම sound card, VGA card හැම hardware කොටසක්ම අදාළ විධාන දත්ත මේ system software එකේ තියෙනවා. ඒ system software එකේ මගින් ඒ හැම උපකරණයක්ම ක්‍රියාත්මක කරන මට්ටමට අපි හදා ගන්නවා. මේ හදාගත්තාම අපි කියනවා අපේ පරිගණකය boot වුණා කියලා. boot වුණා කියලා කියනවා අපේ පරිගණකය අපිට වැඩක් කරගන්න පුළුවන් වෙන විදිහට අපි ක්‍රියාත්මක කරගත්තා. එතකොට සාමාන්‍යයෙන් system software එකක් නිර්මාණය කරලා තියෙන්නේ අපි දන්නවා low level language කියන එක පාවිච්චි කරලා. එතකොට අපි ඉස්සරහට බලමු low level language කියන්නේ මොකක්ද කියලා. එතකොට
හොඳට මතක තියාගන්න ඕනේ මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එක අපි භාවිතා කරන්නේ මේ පරිගණකයේ තියෙන සියලුම හાર્ඩ්වෙයාර් කොටස් අපිට යම්කිසි වැඩක් කරගන්න ඕන විදිහට බලගන්න ගැනීම තමයි අපි මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එහෙම නැත්නම් ඔපරේටින් සිස්ටම් එහෙම නැත්නම් අපි කෙටියෙන් කියන OS කියලා එකෙන් අපි කරගන්නේ. තවත් කාරණයක් තමයි මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එකෙන් අපි කරනවා අපේ පරිගණකයේ තියෙන මෙමරි ප්‍රමාණය, එතකොට CPU එක මොන විදිහ එකක්ද, මොන වගේ එකක්ද කියන එක මොනිටර් කරනවා. එතකොට මෙමරි වල ප්‍රමාණය, ඉන්පුට් අවුට්පුට්, මේ හැම දෙයක්ම මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එක මගින් තමයි පාලනය කරන්නේ. එතකොට අපිට දැන් පුළුවන් මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එකක් කියන්නේ මොකක්ද කියන එක දල අදහසක් ගන්න. එතකොට දැන් අපි බලමු මේ සොෆ්ට්වෙයාර් වර්ග. අපි දන්නවා Windows, ඒ වගේම Ubuntu, ඒ වගේම තව තියෙනවා Linux. මේවා තමයි මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් වර්ග. අපි දැන් බලමු ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරගන්න. එතකොට මේකේ කොටස් දෙකක් තියෙනවා. customized package, generalized package. එතකොට දැන් මේ customized කියන්නේ මොකක්ද? generalized කියන්නේ මොකක්ද? එතකොට දැන් අපි බලමු ඉස්සෙල්ලාම customized කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ දැන් අපි හිතමු යම් කිසි software එකක් ඒ භාවිතා කරන්නාට විතරයි ඒක පාවිච්චි කරන්න පුළුවන්. භාවිතා කරන්නාට විතරයි. අපි හිතමුකෝ ඉස්කෝලේක, හෝටලේක. එතකොට හෝටලේක අපි හිතමු හොටෙල් මැනේජ්මන්ට්. එතකොට අපි හිතමු ඉස්කෝලේ තියෙන ළමයිගේ වාර්තා. එතකොට සාමාන්‍යයෙන් සුපර් මාකට් වල බිලින් සිස්ටම්. එතකොට මේවා ඒ ඉලක්ක කරගෙන පොදුවේ ඒ ආයතනයට විතරක්. මොකද ඒ ආයතනයේ තියෙන නීති රීති ඒවට අනුව තමයි මේ සොෆ්ට්වෙයාර් එක නිර්මාණය කරන්නේ. එතකොට ඊළඟට බලමු අපි generalized package කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් පොදුවේ. අපි සාමාන්‍යයෙන් මිලදී ගත්තාම ඒ සොෆ්ට්වෙයාර් එක මටත් එකකින් වැඩ කරන්න පුළුවන්. තව කෙනෙක් මිලදී ගත්තොත් එයාටත් වැඩ කරන්න පුළුවන්. අපි හිතමු සාමාන්‍යයෙන් අපි කියන ඔෆිස් පැකේජ් තියෙනවා. ඒ වගේම Photoshop, Illustrator. එතකොට අපි දන්නවා FL Studio කියලා තියෙනවා. කියන්නේ sound edit කරන, music හදන software. මේවා ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. මටත් පුළුවන්, තව කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් මිලදී ගත්තට පස්සේ. එතකොට දැන් මේ generalized package කියන්නේ පොදුවේ අපි ඔක්කොටම ඒක අපි මිලදී ගත්ත මටත් පාවිච්චි කරන්න පුළුවන්, තව කෙනෙක්ටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. ඒකේ තියෙන පහසුකම් අනුව අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට දැන් අපි මේ application software වර්ග දෙකක් තියෙනවා. customized package එක, generalized package එක. දැන් customized කියන්නේ අපිට විතරක්. එතකොට දැන් අපි බලමු customized package එක ගැන තව දුරටත් පැහැදිලි කරගන්න. දැන් මෙතන තියෙනවා කැන්ඩි හොටෙල් කියලා හෝටලයකට නිර්මාණය කරපු customized package එකක්. ඒ කියන්නේ අපි මේ හෝටලය තමයි හදලා තින්නේ මේ මෘදුකාංගය. එහෙම නැත්නම් software එක. එතකොට දැන් මේකේ මේ හෝටලේ කාමර කුලියට දෙන හෝටලයක්. එතකොට දැන් මේකේ කස්ටමර් නේම්, ඒ කියන්නේ අපි ඒ හෝටලේ නවතින්න එන කෙනාගේ නම, කස්ටමර් ඇඩ්‍රස්, කස්ටමර් කන්ටැක්ට් නම්බර් එකක්, රූම් එකේ කැටගරි එක, රූම් එක මොන වගේ එකක්ද, ඊළඟට දවසකට කොච්චරද මිල, ඊළඟට දවස් කීයකටද මේක අවශ්‍ය, ඊළඟට අපි විශේෂ මොන හරි ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවනේ, ඒක ඩිස්කවුන්ට් එකක් දෙනවනම් ඒ විදිහ. දැන් මෙන්න මේක ඇවිල්ලා එතකොට මේ කස්ටමයිස් පැකේජ් කියන්නේ මේවා එක පුද්ගලයෙක් ඉලක්ක කරලා, එක ව්‍යාපාරයක් ඉලක්ක කරලා හදන්නේ. මේක වෙන කෙනෙක්ට
පාවිච්චි කරන්න බෑ මේ software එක. මොකද එයාගේ සමහරට තවත් කෙනෙක්ගේ හෝටල් එක මීට වඩා වෙනස් ක්‍රමවලට තියෙන්නේ මේ කස්ටමර් එයා අවශ්‍ය නැහැ කියමුකෝ contact or address ඒ එතකොට යාට අවශ්‍ය වෙනවා identity number එක. ඒ වගේ දැන් මේ ප්‍රයිස් එක දවසටද මේවා ඔක්කොම ඒ කස්ටමර් එක්ක අපි සාකච්ඡා කරලා එයාට හදලා දෙන්න මේවා ඉල කස්ටමයිස් පැකේජ් මේවා හෝටල් වලට ඊළඟට අපි හිතමුකෝ ස්කෝල වලට එතකොට අපි හිතමු ග්‍රොසරි වලට මේ සුපර් මාකට් වලට ඒවට අදාළ නීති රීති වලට හදන කස්ටමයිස් මේ තියෙන්නේ තවත් කස්ටමයිස් පැකේජ් එකක් ABC ස්කූල් කියලා මේක පාසලක්. එතකොට මේකට අපි software එකක් හදලා දෙනවා. ඒ මොකටද? ළමුන් ඇතුළත් කරගන්නකොට විස්තර ඇතුළත් කරන්න හදිසියකදී ළමන්ගේ විස්තර ක්ෂණයකින් ගන්න. එතකොට දැන් අපි මේ ABC කියන ස්කෝලෙට අවශ්‍ය කරන නීති රීති ඒවා ඔක්කොම අපි ඒගොල්ලන්ගෙන් අහගෙන ඒ විදිහට මේ හදලා එතකොට එයාට අවශ්‍ය කරන විස්තර ටික මේකට ඒ කියන්නේ මේ ස්කෝලේට ඇතුළත් වෙලා ඉගෙන ගන්න ළමුන්ගේ විස්තර තමයි මේකේ ඇතුළත් කරන්නේ. එතකොට තවත් ස්කෝලේක මේ නීති නෙමෙයි තියෙන්නේ වෙනත් නීති. එතකොට මේක කස්ටමයිස් පැකේජ් එකක්. ඒ කියන්නේ මේක පාවිච්චි කරන්න පුළුවන් ABC ස්කූල් කියන අයට විතරයි. මොකද ඒගොල්ලන්ගේ අවශ්‍යතාවල් පහසුකම් තමයි මේකේ තියෙන්නේ. අපි බලමු තවත් ග්‍රොසරි එකකට අදාළ වෙන කස්ටමයිස් පැකේජ් එකක්. මේ තියෙන්නේත් පුද්ගලයෙක් එහෙම නැත්නම් ව්‍යාපාරයක් ඉලක්ක කරලා හදන කස්ටමයිස් පැකේජ් එකක්. ඊ ව්‍යාපාරයට අයිති නීති රීති අවශ්‍යතාවයන් අනුව හදපු කස්ටමයිස් පැකේජ් එකක් තමයි මේ තියෙන්නේ. දැන් අපි බලමු මේ ජෙනරලයිස් පැකේජ්. කියන්නේ පොදුවේ පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔෆිස් පැකේජ් වල අපි දන්නා වර්ඩ්ස් කියලා තියෙනවා. එතකොට මේකේ අපිට පුළුවන් යම් කිසි ලියවිල්ලක් සකස් කරගන්න අපිට අවශ්‍ය කරන භාෂාව, අපිට අවශ්‍ය කරන අකුරු වර්ග, අපිට අවශ්‍ය කරන හැඩතල ඒවා පාවිච්චි කරලා මේකේ තියෙන මේ ටූල්ස් පාවිච්චි කරලා අපිට පුළුවන් මේ කොහොමද මේකේ අපිට අවශ්‍ය කරන ලියවිල්ල සකස් කරගන්නේ කියලා පොදුවේ ඕන කෙනෙක්ට මේක මිලදී ගත්තාම පුළුවන් ඒගොල්ලන්ට මේක පාවිච්චි කරන්න. එතකොට මේක ඇවිල්ලා කස්ටමයිස් පැකේජ් එකට වඩා වෙනස්. මොකද එක පුද්ගලයෙක්ට නෙමෙයි මේක ඉලක්ක කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේක තියෙනවා ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවනේ දැන් මේකේ අර ඉස්සල්ලා පැකේජ් වලයි වෙනස. මේ ඇවිල්ලා ජෙනරලයිස් පැකේජ්. දැන් අපි බලමු ඉලස්ට්‍රේටර් කියන software එක. මේකත් ජෙනරලයිස් පැකේජ් එකක්. ඒ කියන්නේ කාටත් පොදුවේ පුළුවන් මේක පාවිච්චි කරන්න. දැන් අපි මේකේ අපිට අවශ්‍ය කරන රූපයක් ඇඳලා ඒකට අවශ්‍ය කරන අකුරු පාවිච්චි කරන්න හැඩතල අඳින්න එක ඕන දෙයක් මේකේ කරන්න පුළුවන්. එතන මේකෙදි මේ තියෙන මේ ටූල්ස් තමයි අපි පාවිච්චි කරලා මේකේ. එතකොට මේවට අපි කියනවා පොදුවේ. දැන් මටත් පුළුවන් ඕගොල්ලන්ටත් පුළුවන් මේකේ ඕනම වැඩ කටයුත්තක් කරගන්න සල්ලි දීලා ගත්තාම. එතකොට මේක අපි කියනවා ජෙනරලයිස් පැකේජ් පොදුවේ කියන. එතකොට දැන් මම හිතනවා දැන් ඕගොල්ලන්ට මේ කස්ටමයිස් පැකේජ් ජෙනරලයිස් පැකේජ් කියන එකේ වෙනස තේරෙන්න ඇති. මොකද ඒක දන්නේ නැතුව අපිට බෑ මේ පරිගණක භාෂා ඉගෙන ගන්න යන්න. මොකද මේ දෙක අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඊළඟට අපි තවත් උදාහරණයක් බලමු. මේ පින්තූරයක් අඳින්න තවත් පුළුවන් මේ ජෙනරලයිස් පැකේජ් එකක්. මේකට අපි කියන Photoshop කියලා ගොඩක් අය මේක දන්නවා. ඒතකොට දැන් මේකෙන් අපිට කරන්න පුළුවන් වෙනවා පින්තූර ඇඳ ගන්න. එතකොට ෆොටෝ එඩිට් කරගන්න. එතකොට මේක මම සල්ලි දීලා ගත්තාම මටත් පුළුවන්, තව කෙනෙක් සල්ලි දීලා ගත්තොත් එයාටත් පුළුවන්. එතකොට ඒ කියන්නේ මේවා ඉල්ල ජෙනරලයිස් පොදුවේ පාවිච්චි කරන පැකේජ්. දැන් මම හිතන්නේ හොඳටම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති කස්ටමයිස් පැකේජ් එක සහ ජෙනරලයිස් පැකේජ් එක අතර වෙනස. දැන් අපි දන්නවා පරිගණකයට සිස්ටම් සොෆ්ට්වෙයාර් එකක් නැතුව වැඩ කරන්න බෑ කියලා. ඒ වගේම තමයි සිස්ටම් සොෆ්ට්වෙයාර් එකක් නැතුව ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් එකක් පරිගණකේ ක්‍රියාත්මක කරන්නත් බෑ.
ඒ කියන්නේ අපගේ ඇප්ලිකේෂන් software එක hardware එක සම්බන්ධ කරන්නේ system software එක මගින්.